අපි ඉන්නේ ඩුබායි යන්නේ කැම්පින් පාරක් අද යන්නේ කට්ටියත් එක්ක යාළුවෝ සෙට් එකක් යන්නේ මෙන්න මේ වාහනේ තමයි යන්නේ මේ ඉන්නේ අපේ රියදුරු මහතා කට්ටිය දැන් බඩු දාලා දැන් බඩු ගන්න යනවා මේල් චරිත ඔක්කොම ටික කට්ටිය රෙඩි වෙලා ආවා කැම්පින් පාර යන්න අඳුන් ඔක්කොම ගෙනාවා බාබකියු එකක් දාන්න එන්න අපි වාහනේ පෙන්නන්න නැති ඒ වාහනේ තමයි යන්න ආස වෙනකොට අපි යන්නේ මේකේ බාබකියු කරන්න චිකන් ඔක්කොම මැරිනේට් කරන් ආවා අපි ගන්න ආවා මොනවාද බාබකියු හරි ඔක්කොම ටික කඩලා දාන්න හරි මේක දිගාම 45 මේකේ පාස් මේක අද ගාලා මම දිගාම 45 කියලා කියන්නේ රුපියල් වලින් වෙනවා 1500ක් විතර මේ මෙන්න පොඩි බාබකියු එක මේක ගතන හොඳයි අපිට දැන් මුකුත් බාබකියු මැෂින් එකක් නැහැ සෙට් එකක් නැති හින්දා මේ එකක්වත් අරන් යන්න ඕනේ නැත්නම් වැඩේ ෆේල් වෙනවා අපිට මේ බඩු සෙට් එකටම ගියා ලංකාව වලින් රුපියල් 4500ක් විතර ටිෂූස් ගත්තා වතුර බෝතල් ගත්තා තව බාබකියු ග්‍රිල් එකක් ගත්තා දැන් බාබකියු ෆයර් ලයිට් එකක් ඒක මේ අපි මොකද ෆුවල් දාන්න ඕනේ ඒක දාලා පත්තු කරන්න පුළුවන් බලමු try කරලා මේ වගේ තමයි ලස්සනට පේනවා පැත්තම ඔක්කොම කඳු වලින් තියෙන තාම එච්චර මේ හරිය සීතල නැහැ හැබැයි අපි කැම්පින් යන තැනට ගියාම සාමාන්‍යයෙන් මාරම සීතලයිලු ගිය අවුරුද්දේ -3 ඒ කියන්නේ ඍණ 3ට උෂ්ණත්වය බහලා තියෙන ඒ කියන්නේ හිම වැටිලා තියෙන මේ පැත්තට අපි අද ගිහලා බලමු කොහොමද කියලා සමහරලාට අදත් පට්ට සීතල ඇති බලමු ගිහිල්ලා කොහොමද කියලා තුනයි විදාම් තුනයි කියන්නේ ලංකාව වලින් රුපියල් 150ක් කරන එක ෂයි. සෝරි මාතුලේ මයි. තේ බොන්න නමුතන මෙතන පට්ට බයික් සෙට් එකක් තියෙනවා. ඔක්කොම පවර්ෆුල් එන්ජින්ස් තියෙන බයික්ස් තියෙන්නේ. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොයි වගේද බයික්ස් තියෙන කියලා. අපිට ඇති තේ බෑග් සීනි මුකුත් කියන වෙරණ ඔක්කොම කියන අමතක වුණා. දැන් මෙතනින් අපි ගන්නවා එක තේ බෑග් එකක් ඒක දිරහම එකයි කියන්නේ රුපියල් 50යි. තව රුපියල් 200ක දිරහම තව 5ක සීනි ගත්තා. අපි දැන් බලමු කොහොමද දෙන්නේ කියලා ඒක. මෙතන තමයි කැම්ප් කරන්න දැන් සෙට් වෙන්න යන්නේ. මෙතන අපි ටෙන්ට් එක ගහන්න යන්නේ. මොකද අතන උඩට යන්න බෑ බාර වහලා තියෙන. ඒකින්ද අපි හරවගෙන ආපහු ඇවිල්ලා මෙතන පොඩි එළියකුත් තියෙනවා. මෙතන ලයිට් කනුවක් තියෙන හින්දා අපිට ලේසි. ඔක්කොම පේනවා පැහැදිලිව. ඒකින්ද මෙතන ටෙන්ට් එක ගහලා බාබකියු එකක් දාන්න යන්නේ.
කැම්පින් ආවා. මෙන්න මේ වාහනේ තමයි ආවේ. ඔයගලන්ට ඩුබායි වල මේ වාහනේ රෙන්ට් එකට ගන්න පුළුවන්. දවසකට ඩම් 110ක් වගේ තමයි යන්නේ. ලංකා සැලරි රුපියල් 5000ක් වෙනවා. අපි නම් මේක දවස් දෙකකට ගත්තේ. තමුණාද කියනවා. තව කියන්න ඕනේ මේකට ඩිපොසිට් එකක් ගන්නවා. ලංකාවේ සල්ලි වලින් රුපියල් 70000ක් වගේ. ඔයගලන්ට ක්‍රෙඩිට් කාඩ් එකක් තියෙනවා නම් ඒකෙන් ඩිපොසිට් කරන්නත් පුළුවන්. එතකොට දවසකට කිලෝමීටර් 300ක් මේකෙන් දුවන්න පුළුවන්. ඊට අමතරව ගියොත් තමයි ඒගොල්ලෝ charge කරන්නේ. ලාවට පොඩි පොදයක් දෙනවා. බය බෑ වහින්න දන්නේ නැහැ. ඇස්සොත් එහෙම බාබකියු එක ඉවරයි. වැස්ස ඉවරයි අපි දැන් ආවා ආයි බාබකියු පාරක් දාන්න. මෙරි ක්‍රිස්මස්. අපි මේ ඉන්න තැනට දැන් මේ හයියෙන් වැස්සොත් එහෙම අපිට යන්න බෑ. අපෝ දවස් එකක් වුණත් නවතිනවා මෙහි. මම හිතන්නේ හයියෙන් වහි කියලා. දැන් පොලිසිය ඇවිල්ලා අපිට කියලා ගියා. ඔයගොල්ලෝ කොච්චර රෑ ඉන්නවද කියලා ඇහුවා. අපි කිව්වා රෑ ඉන්නවා කියලා. රෑ එළි වෙනකම් වැස්සොත් එහෙම යන්න වෙන්නේ නැහැ කිව්වා. මොකද මේ පාරවල් බ්ලොක් වෙනවා. ඒකින්ද ඔයගොල්ලොත් මෙහි ඇවිල්ලා වැස්සක් හයියෙන් වැස්සොත් ඉක්මනට යන්න. ගොඩක් නවතින්න එපා. මොකද උලංග වැඩ ඔක්කොම ඉවරයි. එතකොට නවතිනවා මෙහෙ රෑ. මේ වගේ කැම්ප් එකක් ගහන් ඉන්න වෙනවා. මාර විදුමක් මේ වෙලාවේ තියෙන්නේ. පේන්නෙත් නෑ පාරව. ඔක්කොම අර පැත්තට ලයිට්ස් විතරයි පේන්නේ. ඉතින් කිසිත් පේන්නේ නෑ වෙන්නේ. උදේ අයාමාරයි. පිටිපස්සෙන් පේන ඇති මේ කඳු ඔක්කොම මීදුවෙන් වැහිලා තියෙන්නේ. මාරම සීතලයි මේ වෙලාවේ. මම හිතන්නේ සෙල්සියස් අංශක 6ට 7ට වගේ තමයි දැන් මේ වෙලාවේ තියෙන්නේ. කෙලින් ඉන්නවත් බෑ. එච්චර සීතලයි. සන්රයිස් එකක් නම් මට පොඩ්ඩක් හොයාගන්න අමාරුයි. මොකද එච්චරට ඊයේ රෑ වැස්ස හින්දා සන්රයිස් එක පරක් වෙන සීන් එකක් තියෙන්නේ. බලන්න ඕනේ කැප්චර් කරගන්න පුළුවන් වේද කියලා. කැප්චර් කරගන්න පුළුවන් වුණොත් අනිවාර්යෙන් සන්රයිස් එක ඔයගලන්ට පේන්නනම් කොහොමද කියලා. තේ එකක් බොන්න යන්න ඕනේ දැන් නම් අනිවාර්යෙන්. අපි ආවා දැන් මෙතන තේ එකක් බොන්න ආවා. ඊයේ රෑ තේ එක බිව්තන නෙවෙයි ඒක වහලා. වෙන තැනකින් බොන්නේ හැපත් එකකින්. ටිකක් රුපියල් 600ක් විතර යනවා. තේ එකක් රුපියල් 150යි. ඔගොල්ලෝ ජබෙල් ජයිස් වල කැම්පින් යනවා නම් අනිවාර්යෙන් මෙතන කියන්නේ පිළිපදින්න ඕන සේෆ්ටි ටිප්ස් වගේක් තියෙනවා. මෙතන මම බෝඩ් එකක් තියෙනවා ටිප්ස් මම බෝඩ් එකේ ගොල්ලන්ට පෙන්නනම් කොහොමද තියෙන්නේ කියලා. ජබෙල් ජයිස් සේෆ්ටි ටිප්ස්. ඕකේ අපි දැන් ටෙන්ට් එක ගලවන්න දැන් ටෙන්ට් එක ගලවන්න අපි යන්න යන්නේ.
මට හිතාගන්න බෑ මම හිතන්නේ සන්රයිස් එක මට කැප්චර් කරන්න පුළුවන් වෙයි කියලා සන්රයිස් එකද පරක් වෙන සීන් එකක් තියෙන ඒක හින්දා අපි දැන් යන්නේ right camping දවස ඉවරයි දැන් ආපහු ඩුබයි බලා Why, voilà. ciao